හිත කලබලද? පොඩ්ඩක් අහන්න මිත්‍රයා. අපි කවුරුත් අපේ නොස්ටැල්ජික් ඩ්‍රීම් වර්ල්ඩ් එක ඇතුලේ ස්ටේබල් මිනිස්සු නෙමෙයි. මොකද අපි හැමෝම අඩු වැඩි විදිහට හිමි කරගත්ත දේවල් වලට වැඩිය අහිමි කරගත්තු දේවල් වැඩි. ඒත් දැන් ඒ ඩ්‍රීම් වර්ල්ඩ් එකේ ඇචීව්මන්ට් හොයන්න ගිහින් තව තවත් හති වැටෙන්න එපා. මොකද එහෙම වුණොත් ඒකෙන් වෙන්නේ ඔයා තව තවත් කුඩු පට්ටම් වෙන එක විතරයි කියන එක හොඳට මතක තියාගන්න. බිඳුණු හදවත් අලවන්න බැරි එක ඇත්ත. හැබැයි නින්දට කලින් කැඩුණු කෑලි ටික පුළුවන් නම් එක කෝප් එකට දාලා නිදියන්න. මොකද ඒ නින්ද මම අපි කවුරුනත් ආයේ අවදි වෙනවාමයි කියලා සහතිකයක් දෙන්න මේ විශ්වයේ කිසිම කෙනෙක් ඉදිරිපත් වෙන්නේ නෑ කියලා මතක තියාගන්න. ඉතින් ඔයා ගන්න නින්ද කැඩුණු හිත් කෑලි කෑලි ටික හරි එක තැනක තියාගෙන නිදියන්න උත්සාහ කරන්න. ඒක ඔයාට සදාකාලික සතුටකට පුංචිම පුංචි හරි උදව්වක් වේවි. ඉතින් ඔයාට සුබ දවසක් මගේ ආදරණීය මිත්‍රයා..